purisa puggala esa bhagavato savaka sangho ahuneyo pahuneyo dakhineyo anjali karaniyo anuttharang punyakethang lokassati supatipanno bhagavato savaka sangho ujopatipanno bhagavato savaka sangho nyayapatipanno bhagavato savaka sangho Samici patipanno bhagavato savaka sangho yadidang caddhari purisa yogani atta purisa puggala esa bhagavato savaka sangho ahuneyo pahuneyo dakhineyo anjali karaniyo anuttarang punyaketang lokassati sadhu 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 බුදු පූජාව වඩම් මේ කටයුතු සිද්ධ කරන්න හේවිසි නාදනය Sadhu, sadhu, sadhu Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa Namo tassa bhagavato arahato samma sambuddhassa iti piso bhagava arahang samma sambuddho vidhyacarana sampanno sugato lokavido anuttaro purisa dhammasarati sattha deva manussanang buddho bhagavati swakato bhagavata dhammo sangdittiko akaliko ehi passiko opanayiko panchattang veditabbo vinyohiti supatipanno bhagavato savaka sangho ujupatipanno bhagavato savaka sangho nyayapatipanno bhagavato savaka sangho samici patipanno bhagavato savaka sangho yadidang caddhari purisa yogani atta purisa puggala esa bhagavato savaka sangho ahuneyo pahuneyo dakhineyo anjali karaniyo anuttarang punyaketang lokassati iti piso bhagava arahang samma sambuddho vidhyacarana sampanno sugato lokavido anuttaro purisa dhammasarati sattha deva manussanang buddho bhagavati
ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සංගිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහිති සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යෝගානි අට්ඨ පුරිස පුංගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණී අනුත්තරං පුඤ්ඤක්ඛිතං. මේ කඨින පුණ්‍ය මහෝත්සවය අපේ විහාරස්ථානය ආරම්භ කළාට පස්සේ සිද්ධ වෙන 10 වෙනි කඨින පුණ්‍ය මහෝත්සවය 2012 වර්ෂයේ සිට මේ දක්වා අපි කඨින පින්කම් සිද්ධ කරමින් මේ 10 වෙනි කඨින පුණ්‍ය මහෝත්සවයයි අද දවසේදී මේ ආකාරයෙන් සිද්ධ වෙන්නේ. මේ අවස්ථාවට පූජනීය මහා සංඝරත්නයේ වැඩම කොට සිටිනවා විහාරස්ථානයේ වෙනුවෙන් ඒ වගේම අපේ දායක පින්වතුන් වෙනුවෙන් උන්වහන්සේලා පිළිගැනීම අපේ යුතුයකමක්. මුලින්ම වැඩ ඉන්නේ බර්මින්ග්හෑම් ජේතවන බෞද්ධ විහාරයේ විහාරාධිකාරී ගෞරව ශාස්ත්‍රවේදී මාපලගම සෝරත හාමුදුරුවෝ. උන්වහන්සේ මං හිතන්නේ අපේ විහාරස්ථානය ආරම්භ කරපු අවස්ථාවේ ඉඳලම සිද්ධ කරපු හැම පින්කමකටම සම්බන්ධ වුණා. ඒ වගේම අපි මේ රටට ආපු දවසේ ඉඳලා අද දක්වාම ඊටමත් සහෝදරත්වයෙන්, කල්යාණ මිත්‍රත්වයෙන් අපිට අවවාද අනුශාසනා කරන ගෞරවනීය හාමුදුරන් වහන්සේ නමක්, ඒ වගේම මම ඊටමත් ගෞරව කරන ස්වාමින් වහන්සේ නමක් මං හිතන්නේ මහා බ්‍රිතාන්‍යයේ වැඩ ඉන්න තරුණ සියලු හාමුදුරන් වහන්සේලාට නායකත්වයේ දෙන ගෞරව සහෝදරත්වයෙන් සලකන ස්වාමින් වහන්සේ නමක්. අපිට හරියට කිව්වොත් අපේ වැඩිමහල් සහෝදරයෙක් වගේ උන්වහන්සේ. උන්වහන්සේ නිරන්තරයෙන් අපිට අවවාද අනුශාසනා කරමින් මං හිතන්නේ ඕගොල්ලෝ මුල්ම පින්කමට සම්බන්ධ වුණා නම් අද වෙනකොට ඕගොල්ලන්ට අවුරුද්දෙන් අවුරුද්ද අපි ලබාගෙන තියෙන ප්‍රගතිය දැක ගන්න පුළුවන්. ඒ සියලු දේවල් වලට අපේ සෝරත හාමුදුරුවෝ අපිට නිරන්තරයෙන් අවවාද අනුශාසනා කරනවා. අපේ අඩුපාඩු පෙන්වා දෙමින් අපිට මඟ පෙන්වනවා. උන්වහන්සේගේ වැඩම කිරීම අපිට ලොකු ශක්තියක්, ඒ වගේම ආශිර්වාදයක්. අපි උන්වහන්සේ බොහොම ගෞරවයෙන් අපේ විහාරස්ථානයේ වෙනුවෙන් පින්වතුන් වෙනුවෙන් පිළිගන්නවා. ඊළඟට වැඩ ඉන්නේ නොටින්හැම් සාන්ති බෞද්ධ විහාරයේ සහ වගේම නිව්කාසල් ආලෝක බෞද්ධ විහාරයන් විහාරයන්හි විහාරාධිපති ගෞරව ශාස්ත්‍රවේදී තෙල්දෙනියායේ අමිත ස්වාමීන්ද්‍රයන් වහන්සේ. උන්වහන්සේත් අපේ සෝරත හාමුදුරන් වහන්සේ වගේම අපිට නිරන්තරයෙන් අවවාද අනුශාසනා කරන ගෞරවනීය ස්වාමින් වහන්සේ නමක්. ඉතින් උන්වහන්සේගේ වැඩම කිරීම අපිට ලොකු ශක්තියක්, ආශිර්වාදයක්. අපි උන්වහන්සේ බොහෝම ගෞරවයෙන් අපේ මේ කඨින පුණ්‍ය මහෝත්සවය වෙනුවෙන් අපි පිළිගන්නවා. ඒ වගේම ඊළඟට වැඩ ඉන්නවා වට්ටාරම් මලියදේව අරහන්තක රජ මහා විහාරාධිපති ශාස්ත්‍රපති වෑවල සමිත හාමුදුරුවෝ. අපි උන්වහන්සේවත් බොහෝම ගෞරවයෙන් අපේ පින්කම වෙනුවෙන් මේ වෙලාවේදී පිළිගන්නවා. ඒ වගේම කඩුවෙල වැලිවිට ශ්‍රී විජිතාරාමාධිපති ශාස්ත්‍රපති මීවැල්ලාවේ පඤ්ඤාතිස්ස ස්වාමීන්ද්‍රයන් වහන්සේ වැඩම කොට සිටිනවා. උන්වහන්සේවත් අපි බොහොමත් ගෞරවයෙන් අපේ පින්කම වෙනුවෙන් මේ වෙලාවේදී පිළිගන්නවා. ඒ වගේම මේ අවස්ථාවට වැඩම කොට සිටින බර්මින්ග්හෑම් ජේතවන බෞද්ධ විහාර වාසී ගෞරව ශාස්ත්‍රවේදී උඩුනුවර ඉන්ද්‍රතන ස්වාමීන්ද්‍රයන් වහන්සේ අපි බොහොමත් ගෞරවයෙන් පිළිගන්නවා.
ඒ වගේම බර්මින්ගම් ජේතවන බෞද්ධ විහාර වාසී ශාස්ත්‍රවේදී විතාරන්දනී සාරද ස්වාමීන්ද්‍රයන් වහන්සේ වැඩම කොට සිටිනවා. උන්වහන්සේවත් අපි බොහොම ගෞරවයෙන් මේ අවස්ථාවේදී පිළිගන්නවා. ඒ වගේම මේ අවස්ථාවට වැඩම කොට තිබෙනවා ලිවර්පූල් සම්බුද්ධාලෝක විහාරයේ විහාරාධිකාරී ගෞරව ශාස්ත්‍රවේදී තිස්සපුර සුගතරතන ස්වාමීන්ද්‍රයන් වහන්සේ. උන්වහන්සේ අපි සමග එකට විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලැබපු ස්වාමීන්ද්‍රයන් වහන්සේ නමක්. ඉතින් අපේ සහෝදර සුගතරතන හාමුදුරුවෝ බොහොමත් ගෞරවයෙන් අපි මේ අවස්ථාවට පිළිගන්නවා. ඒ වගේම අනුරාධපුර බසවක්කුළුම පූර්වාරාම වාසී රොටුඹ ගුණරතන ස්වාමීන්ද්‍රයන් වහන්සේ වැඩම කොට තිබෙනවා. ඉතින් උන්වහන්සේවත් අපි බොහොම ගෞරවයෙන් මේ අවස්ථාවේදී පිළිගන්නවා. ඒ වගේම බර්මින්ගම් ජේතවන බෞද්ධ විහාර වාසී ත්‍රිපිටකාචාර්ය තලංගල්ලේ සුමේද හාමුදුරන් වහන්සේ මේ අවස්ථාවේදී අපි බොහොමත් ගෞරවයෙන් මේ අවස්ථාවට පිළිගන්නවා. ඒ වගේම නොටින්හැම් සාන්ති බෞද්ධ විහාරය, ඒ වගේම නිව්කාසල් ආලෝක බෞද්ධ විහාරය යන විහාරයන් විහාරාධිකාරී ගෞරව ශාස්ත්‍රවේදී ආනමඩුවේ විමල ජීව ස්වාමීන් වහන්සේ වැඩම කොට තිබෙනවා. අපි උන්වහන්සේවත් බොහොම ගෞරවයෙන් මේ වෙලාවේදී පිළිගන්නවා. ඉතින් ඒ හාමුදුරුවෝ තමයි ඇත්තටම අපේ පන්සලේ වැඩ ඉන්න සුමේද හාමුදුරුවොත්, ඒ වගේම හීන්බුන්නේ සුනන්ද හාමුදුරුවොත් අපිට හඳුන්වලා දුන්නේ. ඉතින් මේක අවස්ථාවක් කරගන්නෝ පින්නත් ඕගොල්ලෝ හැමෝම වෙනුවෙන් අපේ ආනමඩුවේ විමල ජීව හාමුදුරුවන්ට පුණ්‍යානුමෝදනා කරන්න. ඉතින් බොහෝම වටිනා, ඒ වගේම ඊටමත් කලාතුරකින් අපේ ශාසනය තුල දකින්න ලැබෙන ඊටමත් ගුණගරුක, ඒ වගේම සහෝදරත්වයෙන් පිරි, කල්යාණ මිත්‍රත්වයෙන් පිරි අපේ මොණරාගල සුමේද හාමුදුරුවෝ, ඒ වගේම හින්බුන්නේ සුනන්ද හාමුදුරුවෝ වැනි හාමුදුරන් වහන්සේලා දෙන්නෙක් අපේ විහාරස්ථානයේට හඳුන්වලා දීපු විමල ජීව හාමුදුරන්ට බොහොමත් පිං. ඔබ වහන්සේගේ වැඩම කිරීම අපිට ලොකු ශක්තියක් අපේ විහාරස්ථානයේ පින්කම වෙනුවෙන්. ඒ වගේම මේ වෙලාවේදී අපි පිළිගන්නවා නොටින්හැම් සාන්ති බෞද්ධ විහාර වාසී ගෞරව ශාස්ත්‍රවේදී නේපාලයේ සුවච හාමුදුරුවෝ. ඉතින් මේ ස්වාමින් වහන්සේලා තමයි අද දවසේදී අපේ විහාරස්ථානයේ සිද්ධ වෙන මේ 2022 වර්ෂයේ කඨින පුණ්‍ය මහෝත්සවයේ වෙනුවෙන් වැඩමවකට සිටින්නේ. තුන්වහන්සේලා අපේ විහාරස්ථානයේ වෙනුවෙන් දායක පින්වතුන් වෙනුවෙන් අපි බොහෝමත් ගෞරවයෙන් වන්දනාපූර්වකව පිළිගන්නවා. උන්වහන්සේලා පිළිගැනීමක් හැටියට කවුරුත් සාදුකාරයක් පවත්වන්න. 2022 වර්ෂයේ පැවැත්වෙන අපේ 10 වෙනි කඨින පුණ්‍ය මහෝත්සවයේ වෙනුවෙන් මේ අවස්ථාවට අපේ විහාරස්ථානයට සම්බන්ධ විවිධ ප්‍රදේශයන් නියෝජනය කරමින් විශාල පිරිසක් සම්බන්ධ වෙලා තියෙනවා. ඔගොල්ලෝ හැමෝම දන්නවා මම සාමාන්‍යයෙන් පුද්ගලිකව නම් කියලා කවුරුවත් එහෙම හඳුන්වන්නේ නැහැ, පිළිගැනීමක් කරන්නේ නැහැ. ඒකට හේතුව ඔගොල්ලෝ හැමෝම මට වැදගත්, අපේ විහාරස්ථානයට වැදගත්. ඒකට හේතුව ඔගොල්ලෝ හැමෝම අපිට ඉතාමත් ගෞරවයෙන්, ආදරයෙන්, කරුණාවෙන් සලකන, ඒ වගේම ගෞරව කරන පිරිසක්. ඔගොල්ලෝ හැමෝගෙම සම්බන්ධ වීම අපිට ලොකු ශක්තියක්. විශේෂයෙන් මේ වගේ පින්කමක් ඉතාමත් ලස්සනට අලංකාර විදියට හැමෝම අගය කරන විදියට සිද්ධ කරන්න ඔගොල්ලෝ හැමෝගෙම ලැබුණු දායකත්වය, සහයෝගය, ඒ කැපවීම අපි හැමදේම අගය කරනවා. විශේෂයෙන්ම දුර බැහැර ප්‍රදේශවල ඉඳලා මේ අවස්ථාවට බොහෝ පිරිසක් සම්බන්ධ වෙලා ඉන්නවා. විශේෂයෙන්ම සවුත්හැම්ප්ටන් ප්‍රදේශය, ඒ වගේම කාඩිෆ් ප්‍රදේශයේ නිව්පෝර්ට්, ඒ වගේම ටෝන්ටන්, බ්‍රිජ්වෝටර්, ඒ වගේම ග්ලොස්ටර්, රෙඩින්, ස්වින්ඩන්, ඒ වගේම වර්දින් ආදී විවිධ ප්‍රදේශ නියෝජනය කරමින් විශාල පිරිසක් සම්බන්ධ වෙනවා. ඒ වගේම අපේ බ්‍රිස්ටල් ප්‍රදේශයේ ජීවත් වෙන සදහැවතුන් පින්වත් හැමෝම සම්බන්ධ වෙනවා. ඉතින් මේ වෙලාවේදී විහාරස්ථානයේ වෙනුවෙන්, ඒ වගේම අපේ දායක පින්වතුන් වෙනුවෙන් මේ අවස්ථාවට සම්බන්ධ වෙන ඕගොල්ලෝ හැමෝම පුණ්‍යානුමෝදනා කරමින් මේ අවස්ථාවේදී පිළිගන්නවා. ඉතින් ඕගොල්ලෝ හැමෝගෙම සම්බන්ධ වීම, ඒ දක්වන දායකත්වයේ කැපවීම හැමදේම වගේම අපිට ශක්තියක්. ඉතින් අද දවසේදී මේ ස්ථානයේ තුල පළමු කොටම මහා සංඝරත්නය උදෙසා දහවල දානීය පූජා කිරීමේ පින්කම, ඊට පෙර ආතුරුව උතුම් වූ සම්බුද්ධ පූජා පින්කම සිද්ධ කරනවා. ඉන් අනතුරුවයි අද දවසේදී කඨින චීවර පූජාව සිද්ධ කරන්නේ.
විශේෂයෙන්ම 2022 වර්ෂයේ මෙවර සිද්ධ වෙන කටින පුණ්‍ය මහෝත්සවයේ ප්‍රධාන දායකත්වයේ දරන්නේ බ්‍රිස්ටල් ප්‍රදේශයේ පදිංචි දැන් ග්ලොස්ටර් ප්‍රදේශයේ පදිංචි වෙලා ඉන්නේ ආචාර්ය අනුරාධ ප්‍රේමතිලක මහත්මයා, ඒ වගේම සසිනි ප්‍රේමතිලක නෝනා මහත්මිය, ඒ වගේම කැලුම් ප්‍රේමතිලක පුතණුවන්, ඒ වගේම අමායා තිසරණී ප්‍රේමතිලක දියණිය ඇතුළු පවුලේ පින්වතුන් විසින් විශේෂයෙන්ම ආචාර්ය අනුරාධ ප්‍රේමතිලක මහත්මයාත් ඒ වගේම සසිනි නෝනා මහත්මියත් බොහෝම කැමැත්තෙන් ගෞරවයෙන් මේ පින්කම බාරගෙන සිද්ධ කරන්නේ. ඒ අය මේ පින්කම සඳහා බොහෝම කැපවීමෙන් ඒ වගේම ආධ්‍යාත්මිකව මේ පිළිබඳව අවබෝධයෙන් යුක්තව සිද්ධ කරන පින්කමක්. විශේෂයෙන් මේ පින්කම සිද්ධ කරන මූලික අවස්ථාවේ ඒ ස්වාමින් වහන්සේලාට වස් ආරාධනය කරන අවස්ථාවේ ඉඳලා මේ දක්වා අෂ්ටාංග සීලයේ සමාදන් වෙලා ඒ වගේම මේ වෙනුවෙන්ම කැප වෙලා මේ පින්කම තමන්ගේ ජීවිතයේ වටිනා පින්කමක් ලෙස සිද්ධ කරගන්න ඕනේ කියන ඒ දැඩි අදිෂ්ඨානයත් එක්ක මේ පින්කම සිද්ධ කරන්නේ. ඉතින් මේ පින්කම ඊටමත් ලස්සනට අලංකාර ඒ වගේම හැමෝටම කුසල් වැඩෙන පින්කමක් විදිහට සිද්ධ කරන්න අනුරාධ මහත්මයාත් ඒ වගේම සසිනි නෝනාත් විශාල උත්සාහයක් වෙහෙසක් ගත් බව අපි දන්නවා. ඒ වගේම මෙහි තියෙන විශේෂත්වය තමයි අනුරාධ මහත්මයාත් සසිනි නෝනාත් මේ පින්කම පිළිබඳව අවබෝධයෙන් සිද්ධ කරන්නේ. ඒ වගේම සඳහන් කළ යුතුයි මම හැමදෑම වගේ සඳහන් කරනවා අපේ විහාරස්ථානයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න සියලුම දායක පින්වතුන් පිළිබඳව මහා සංඝරත්නයේ විදිහට අපි බොහෝම ප්‍රසාදයෙන් ඉන්නේ. ඒකට හේතුව තමයි අපිට සම්බන්ධ වෙලා ඉන්න දායක පින්වතුන් සියලු දෙනාම අපිව නිරන්තරයෙන් ධර්මානුකූල ජීවිතයකට නැඹුරු කරන පිරිසක්. අපිට ස්වාමින් වහන්සේලා විදිහට නිරන්තරයෙන් අපෝපස්ථාන කරන ගෞරව කරන පිරිසක්. විශේෂයෙන් මේ වෙලාවේදී මම මතක් කරන්න ඕනේ අනුරාධ මහත්මයා නිසා තමයි මම ගොඩාක් වෙලාවට ධර්මයේ පැත්තට යොමු වුණේ. හේතුව එතුමා මං හිතන්නේ 2013 14 වගේ කාලවලදී නිතර ඇවිල්ලා ධර්ම සාකච්ඡා කරනවා. ඉතින් සමහර ප්‍රශ්න වලට ඇත්තටම උත්තර ඒ වෙලාවේ මම දන්නේ නැහැ. සමහරලාට මම හොයනවා. සමහරලාට මට හිතුණා මම විශ්වවිද්‍යාලයේ උපාධියක් අරගෙන බෞද්ධ අධ්‍යයනයේ උපාධියක් කරලත් අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න මම දන්නේ නැත්නම් මම මහාන වෙලා අවුරුදු 20 ගාණක් ජීවත් වෙච්ච එකේ වැදගත්කම මොකක්ද කියලා. ඉතින් මම එතනින් තමයි ගොඩක් වෙලාවට ත්‍රිපිටකය පරිශීලනය කරන ඒ වගේම ධර්මයේ පිළිබඳව අධ්‍යයනය කරන්න ආරම්භ කළේ. ඉතින් මම හැමදාම එතුමාට ඒකට පින් අනුමෝදන් කරනවා. ඒ වගේම තමයි බොහෝ පිරිසක් ඒ සඳහා යොමු කළා. සාමාන්‍යයෙන් හාමුදුරුවෝ දායකයෝ පිළිබඳව කතා කරන්නේ ඊතරම් ප්‍රසාදයකින් නෙමෙයි. හැබැයි මොකක් හෝ වාසනාවකට මම අපේ හාමුදුරුවෝ අපේ පින්නතුන් පිළිබඳව හැමදාම බොහොම ප්‍රසාදයෙන් කතා කරන්නේ. අපි බොහොම කැමැති. ඒකට හේතුව ඕගොල්ලෝ අපිට දක්වන ගෞරවය, ඒ වගේම අපි නිරන්තරයෙන්ම ධර්මයේ පිළිබඳවම ඕගොල්ලෝ දක්වන උනන්දුව නිසා. ඉතින් මේ වෙලාවේදී අපි බොහොම සතුටු වෙනවා අනුරාධ මහත්මයට, ඒ වගේම සසිනි නෝනාට ඉතාමත් ලස්සන පින්කමක් සිදු කරගන්නට අවස්ථාවක් සලසා දෙන්න හැකියාව ලැබීම පිළිබඳව. ඉතින් අද දවසේදී අනුරාධ මහත්මයාගේත් ඒ වගේම සසිනි නෝනාගේත් ඒ දරුවන් ඇතුළු පවුලේ පින්නතුන්ගේ මූලිකත්වයෙන් ප්‍රධාන දායකත්වයෙන් ආරම්භ වෙන මේ කටින පුණ්‍ය මහෝත්සවය වෙනුවෙන් මේ සම්බන්ධ වෙලා ඉන්න හැමෝම වගේ මොනවා හරි දෙයකින් මේකට සම්බන්ධ වෙලා තියෙනවා. දානය පිළියෙල කිරීමෙන්, ඒ වගේම පිරිකර බාර ගැනීමෙන්, ඒ වගේම මේ සැරසිලි සිද්ධ කිරීමෙන් මොනියම් හෝ දෙයකින් මේ හැමෝම සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් ඒ සියලුම දෙනා අපි පුණ්‍යානුමෝදනා කිරීමෙන් පින්දීමෙන් බොහොමත් අගය කරනවා. ඕගොල්ලොන්ගේ ඒ කැපවීම, ඒ වගේම අපි වෙනුවෙන් දක්වන සහයෝගය හැමදාම විහාරස්ථානයේ විදිහට මහා සංඝරත්නයේ විදිහට දායක පින්නතුන් වෙනුවෙන් අපි බොහොමත් අගය කරනවා. Okay, I would like to say few words in English. Most Venerable Maha Sangha, dear children, friends in Dhamma, you have come together in the greatest meritorious act of the year. This is the 10th annual Kathina ceremony that we have organized
since we started the Bristol Buddhist Vihara. In this year, the main supporters are Dr. Anuradha Prematilaka, Dr. Sashini Prematilaka, son Kalum Prematilaka, and their loving daughter Amaya Tisarani. They are great devotees for the Bristol Buddhist Vihara. They deserve to have such a great ceremony as they are very devotional devotees. They always pay their respect to the Triple Gems. I am pleased to say that they have fulfilled all the necessary requirements for a great meritorious act. They have looked after the monks who observe the rainy retreat during Vasana season. I'm not going to explain the importance of the meritorious ceremony as the Venerable Monks are going to deliver a sermon on that. It is responsible to welcome all the participants into this ceremony. First of all, I would like to respectfully welcome all the Venerable Mahasangha who have attended today for this Kathina ceremony representing various Buddhist temples in United Kingdom. Most Venerable Mahasangha, your presence for this event is a great blessing for us all. We bless you to have good health and longevity to serve for the world many years to come. Dear friends in Dhamma, on behalf of the Bristol Buddhist Vihara, I would like to welcome all devotees who have come alone from various cities in the United Kingdom, such as Cardiff, Newport, Southampton, Swindon, Gloucester, Reading, Taunton, Worthing, London, and of course, Bristol. Your participation for this annual Kathina ceremony is greatly appreciated. I must say that I always feel that I am so lucky to have such a wonderful people you are. I always appreciate the respect, love, and kindness you show for us. You have to be blessed to have such a status in your life. I have no words to describe your effort, commitment, and dedication that you show us always. Without such a great commitment, it is impossible to organize such a wonderful ceremony like today. I am so sorry to say that I cannot thank you individually, as all of you are very important to us. Every person here has put in an effort of some description. I want you to know that my blessings, deepest gratitude, and appreciation always will be with you. May the blessings of this meritorious deed fulfill without exception the appreciation of all and lead the everlasting happiness of Nibbana. May all be secure, well, and happy with noble blessings of the Triple Gems. පින්වතුනි දැන් මෙතෙන් සිට අපි පින්කම ආරම්භ කරනවා. පළමුවෙන්ම උතුම් වූ සම්බුද්ධ පූජාව භාග්‍යවතුන් වහන්සේ උදෙසා පූජා කිරීම සිද්ධ කෙරෙනවා. ඒ සඳහා අපි ගෞරවයෙන් ආරාධනා කරනවා ලිවර්පූල් සම්බුද්ධාලෝක විහාරයේ විහාරාධිපති ගෞරව ශාස්ත්‍රවේදී තිස්සපුර සුගතරතන ස්වාමීන්ද්‍රයන් වහන්සේට ඉන් අනතුරුව දානේ සාංගික කිරීමේ කටයුතු සිද්ධ වෙනවා. ඒ කටයුතු සිද්ධ කරනු ලබන්නේ නොටින්හැම් සාන්ති බෞද්ධ විහාරයේ සහ නිව්කාසල් ආලෝක බෞද්ධ විහාරය යන විහාරයන්හි විහාරාධිපති ගෞරව ශාස්ත්‍රවේදී තෙල්දෙනියායේ අමිත ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඒ සියල්ලට පෙර ආතුව පිරිස පංචශීලයේ පිහිටුවමින් මේ පින්කම ආරම්භ කරන හැටියට අපි ඊටමත් ගෞරවයෙන් নমස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා. අද මේ පින්කමේ මූලාසනයේ වැඩ සිටින බර්මින්ගම් ජේතවන බෞද්ධ විහාරයේ විහාරාධිකාරී ගෞරව ශාස්ත්‍රවේදී මාපලගම සෝරත ස්වාමීන්ද්‍රයන් වහන්සේට අවසරයි ස්වාමින් වහන්සේ කවුරුත් සාදුකාරයක් පවත්වන්න. හොඳයි කවුරුත් තුන් වරක් নমස්කාරය කියන්න පන්සිල් සමාදන් වෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං
සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි හොඳයි සාදුනාදය පවත්වන්න හැම දිනම බර්මින්හම් ජේතවන විහාරාධිකාරී ශාස්ත්‍රපති අපේ ගෞරවනීය සෝරත හාමුදුරන් වහන්සේ නොටින්හෑම් ශාන්ති බෞද්ධ විහාරාධිපති ශාස්ත්‍රපති අපේ තෙල්දෙනියායේ අමිත හාමුදුරන් වහන්සේ ඒ වගේම බ්‍රිස්ටල් බෞද්ධ විහාරාධිපති අපේ සහෝදර ශාස්ත්‍රපති පැල්වත්තේ ධම්මානන්ද හාමුදුරන් වහන්සේ ඇතුළු පරම පූජනීය ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. කාරුණික ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි, වසරක් පාසා සිද්ධ කෙරෙන කටින මහා පින්කමයි 2022 වර්ෂයේ මුල් කරගෙන මේ විහාරස්ථානයේ මගින් සිදුවෙන 10 වෙනි කටින පුණ්‍යෝත්සවයේ හැටියට අද මේ පින්කම සංවිධානය කරලා තිබෙනවා. ඉතින් විශේෂයෙන්ම ස්වාමින් වහන්සේලා හැටියට අපේ සුභාසින්සන විශේෂයෙන්ම අපි එකතු කිරීමට මේ මොහොතේ බලාපොරොත්තු වෙනවා. අපේ ධම්මානන්ද හාමුදුරුවෝ, ඒ වගේම සුමේද හාමුදුරුවෝ, සුනන්ද හාමුදුරුවෝ, විශේෂයෙන් මේ බ්‍රිස්ටල් පුරවරේ ඔබට අවශ්‍ය කරන දහම් අවබෝධය ලබා දෙමින් මේ පළාතේ පමණක් නෙවෙයි මේ එක්සත් රාජධානිය පුරාවටත් ඒ වගේම තව විදේශ රටවල විශාල පිරිස් ඒකරාශී කරගෙන අන්තර්ජාලය ඔස්සේ පවා අපේ ධම්මානන්ද හාමුදුරන් වහන්සේ දහම් ගැටලු විසඳමින් ඒ තථාගතයන් වහන්සේගේ ධර්මයේ තුලින් ලබා දෙන්න පුළුවන් වටිනාම දායාදේ ධර්මාලෝකේ පතුරවමින් උන්වහන්සේලා කටයුතු සිදු කරනවා. ඉතින් විශාල පිරිසක් අද මේ පින්කමට සහභාගී වෙමින් ආශිර්වාදයන් සලසා ගැනීම සඳහා ලොකු කුඩා විශාල පිරිසක් එකතු වෙලා ඉන්නවා. ඉතින් මේ එකතු වීම තුලින් කියාපාන්නේ ඔබ බුද්ධ ධම්ම සංඝ කියන මේ රත්නත්‍රයට දක්වන මහා ලෙන්ගතුකම. ඒ වගේම කුලූපක දායකත්වයේ. ඒ වගේම ස්වාමින් වහන්සේලා සමග එකතු වෙලා මේ උතුම් දහම් මගේ ඔබ ඉදිරියට යන්න
මොනතරම් කැපවීම කරනවද කියන එක මනාව පිළිඹු වෙනවා. ඉතින් බ්‍රිස්ටල් බෞද්ධ විහාරයේ සියලු කටයුතු ਸਰව ප්‍රකාරයෙන්ම තව තවත් සාර්ථකමත් භාවයට පත් වේවා කියලා අපි විශේෂයෙන් ආශිර්වාද සිදු කරනවා. එහෙමනම් මේ වටිනා උදාර පින්කම වසරකට එකම වතාවයි මේ මහා අසිරිමත් පින්කම සිද්ධ වෙන්නේ. සාපිපාසාදී දුකකට අපාගත දුකකට පත් නොවි මේ සංසාරයේ පින්වත්නි දිව්‍ය මානසික සැප විඳිමින් නිවන් දකින්නතුරු සැනසෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රාර්ථනා කළත් නොකළත් නිවන් අවබෝධයටත් හේතු වෙන වාසනාවන්තම පින්කමක්. ඒ නිසා මේ දුර්ලභ අවස්ථාව මේ වර්ෂය තුලත් අපි හැමදෙනාම උදා කරගන්නට වාසනාවන්ත වුණා, භාග්‍යවන්ත වුණා කියන මේ ප්‍රීතිමත් සිතවිල්ල හිතේ ඇති කරගෙන තථාගතයන් වහන්සේගේ අනන්ත සම්බුදු ගුණ සුවඳ සිහිපත් කරමින් පිළිල කරගත් දානයේ අග්‍ර භාගයේ දිවා ආහාර බුද්ධ පූජා වශයෙන් පූජා කරමු. පූජාම වේවා. ලැබෙන සියලු අනන්ත ආනිසංස ධර්මයන් දෙවියෝ අනුමෝදන් වේවා. ඔබ හැමදෙනාම නිදුක්ව නිරෝගීව යෙහෙන් ආරක්ෂා කරත්වා. සියලු දෙවියෝ නිවනින් සැනසෙත්වා. ඒ වගේම අපේ පැල්වත්තේ ධම්මානන්ද හාමුදුරුවෝ ඇතුළු ඔබ සියලුම දෙනා නමින් ජන්මාන්තරගත ඒ වගේම ප්‍රධාන දායකත්වයන් ගෙන කටයුතු කරන පින්වතුන් නමින් මියගිය සියලු ඥාතීන් මේ පින් අනුමෝදන් වේවා. සංසාර ගමන සුඛිත මුදිතව නිදුකින් ජයගෙන ඒ හැමදෙනාම නිවනින් සැනසෙත්වායි සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. අපේ හාමුදුරුවන්ටත් අපි විශේෂයෙන්ම ආශිර්වාද කරමු. මේ සිදු කරන ලෝක ශාසනික සේවාව চিරාත් කාලයක් මැනවින් සිදු කරන්න. ඔබට තව තවත් අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරමින් ඔබට මඟ පෙන්වන්න උන්වහන්සේලාට නිදුක් නිරෝගී සුවය දිගාසිරි සුව සම්පත්තියම වේවා. ඔබ හැම දිනාටමත් මව්පියවරු ඇතුළු හැමට මේ පුංචි දූපුතුන්ටත් ආයුරාරෝග්‍ය ආදී සැප සම්පත් වේවා. හැම දිනාගේම පැතුමන් සඵල කරගෙන වාසනාවන්තව නිදුකින් දිවි ගමන ගත කර ගන්නට මේ පින හැම දිනාටම හේතු වේවා. උභයාර්ථ සුභ සිද්ධිය අප හැම දිනාටම උතුම් නිවන් සිරි පිණිසද මේ පින හේතු වාසනාම වේවා. ඒ උදාර ප්‍රාර්ථනාවෙන් මුලින්ම එකට හැමෝම තෙරුවන් ගුණ වන්දනා කරමු. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඉතිපිසු භගවා අරහං සම්මා බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ ධම්මසාරති සත්තා දේව මනුස්සානම් බුද්ධෝ භගවාති ස්වාක්ඛාතු භගවතා ධම්මෝ දෙට්ඨිකෝ අකාලිකෝ පස්සිකෝ පනයිකෝ පච්චත්තං වේදි විඤ්ඤුහිති සුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ ජුපටි නෝ භගවතු ශාවක සංඝෝ ඥාය පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ සාමිචි පටිපන්නෝ භගවතු ශාවක යදිදං චන්තාරේ පුරිස යුගානි අට්ඨ පුරිස පුංගලායේස භගවතු ශාවක ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං ඥාක්කෙත්තං ලෝකං සාති වන්දාමි චේතියං
සම්බටානි සුපතින්ති තං සාරීරික ධාතුමා බෝධින් බුද්ධ රූපං ලං සදා නිවිදයාමි සම්බුද්ධං වේතරාගං මා නිමන්තයාමි සුගතං ලෝකජෙන්තං නරාසබං ගනසාරම්පදිත්තේ දීපේන තමදං සිනාතිලෝකදීපං සම්බුද්ධං පූජයාමි නමෝනුදං සුගන්ධිකාය වදනං අනන්ත ගුණගං සුගන්ධිනං ගන්ධේන පූජයාමි තථාගතං වන්නගන්ධ ගුණෝපේ ඒතං කුසුම සන්දතින් පූජයාමි මුනින් දස්ස සිරිපාද පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි මොංකං පුප්පං මිලා යතා ධම්මේ කායු තථා යාති විනාශං දෙවිදිත කියවට පසු කියවද සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතිගන්හාතු උත්තම අදිවාසී තුනෝ බන්ති භෝජනං පරිකම්පිතං අනුකම්පං උපාදාය පතිගන්හාතු උත්තම අදිවාසී තුනෝ බන්ති ගිලාන පංචයං ඉමං බේසංජං උපනාමිතං අනුකම්පං උපාදාය පතිගන්හාතු උත්තම සම්මා සම්බුද්ධ නාමෝ තිලෝකේ පච්චයාරෝ සනාතු පතිගන්නාතු දානන්දානි සුපූජිතා සාදු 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 එකටම කියමු ඉදම්මේ ඥාතේනං හෝතෝ සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතේනං හෝතු සුඛිතා හොන්තු ඉදම්මේ ඥාතේනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඊතාවතා ච අම්මේ සම්බතං පුඤ්ඤ සබ්බේ දේවානුමෝදන්තෝ සම්බ සම්පන්ති සින්දියා සම්බේ භූතානුමෝදන්තෝ සබ්බ සම්පත්ති සම්බේ සන්තානුමෝදන්තෝ සම්බ සම්පන්ති සින්දියා කාසන්තා ච බුම්මට්ටා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදින්වා චිරං රක්ඛන්තු ලෝක චිරං රංගන්තු දේශනං චිරං රංගන්තු ත්වං සදා ඉමිනා පුඤ්ඤ මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ යාව නිම්බාන පත්ත්‍යා කායේන වාචා චිත්තේන පමාදේන
කතං අංජයං මේ බන්දේ බෝරි පඤ්ඤ තථාගත අච්චයං මේ සන්දෙන්තික අකාලික අච්චයං මේ සංඝ සුපටිපන්න ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවංකයාවං හෝතු සම්බ දුක්ඛ පමුංචතු සාදුකයන්. විශේෂයෙන් මේ බටහිර රටවල සිදු කරන විශාලම පින්කම සඳහායි අද අප සෑම දෙනාම මේ සම්බන්ධව සිටින්නේ. මෙම විහාරස්ථානයේ බ්‍රිස්ටල් බෞද්ධ විහාරස්ථානයේ 10 වන කටින පින්කම සඳහා මේ මහා සංඝරෝණත් දායකා මේ පින්වත් සෑම දෙනාමත් සම්බන්ධ වෙන්නේ. කටින තීව්‍ර දාන මේ පින්කම අපේ විහෙර විහාරස්ථානවල තේරවාදී බෞද්ධ සම්ප්‍රදාය තුළ අතිශයින්ම පූජනීය ස්වරූපයකට පත්ව තිබෙන ආමිෂ ගණයෙහිලා සැලකෙන විශාලම වටිනාම පින්කම. සාමාන්‍යයෙන් බණ පොතේ සඳහන් වෙන පින්කම් අතර විස්තරවල එක පින්කමක් පිළිබඳව සඳහන් වෙන දීර්ඝම විස්තරයක් සඳහන් වෙන්නේ මේ කටින චීවර දානමේ පින්කම පිළිබඳව. හැබැයි ඒක සිද්ධ කරපු ආකාරය පිළිබඳ නෙවෙයි, බොහෝ ස්ථානවල එහෙම සඳහන් හරි අඩුයි. නමුත් ওই මහා වග්ගපාලි කියලා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ විනය පිටකේ එක කොටසක්, එක ඛණ්ඩකයක්, ඒ කියන්නේ විශාල පොතක් හා සමානයි ඔය කටිනක් ඛණ්ඩකය කියන එක. ඒ කටිනක් ඛණ්ඩකයේ සියලු විස්තර සඳහන් වෙන්නේ අද අපි මේ සිදු කරන කටින දානමය පින්කම පිළිබඳවයි. එහි දානයක් පිළිබඳව නෙවෙයි අත්වතෙම සඳහන් වෙන්නේ, සිවුර පිළිබඳවයි සඳහන් වෙන්නේ. දැන් මේ දහවල් දානේ වළඳලා අවසන් වුණායින් පස්සේ මහා සංඝරත්නයේ මේ ඇත්තට සම්බන්ධ වෙන්න පුළුවන් වෙන විදිහට හැමදෙනාගේම දායකත්වයෙන් යුක්තව සූදානම් කරගත්ත කටින චීවරයක් මහා සංඝරත්නයට පූජා කිරීම සිද්ධ වෙනවා. එතකොට මේ මුළු පින්කමම සිද්ධ කරන්නේ ඔන්න ඔය එක සිවුරක්, එක චීවරයක් මූලික ස්ථානයේ තබාගෙන. මේ අවුරුදු 2500කට වැඩි කාලයක් ඉතිහාසයේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටපු අවස්ථාවේ සිට ඒ කාලේ ඉඳලම මේ පැවතෙන මෙම පින්කමේ අද මේ වෙනකොට කටින චීවර පින්කමට බොහෝ දේ එකතු වෙලා තියෙනවා. මේ කාටත් හිතා ගන්න පුළුවන් කාලයාගේ ඇවෑමෙන් කොච්චර දේවල් එකතු වෙන්න පුළුවන්ද කියලා. දැන් අවුරුදු 50කට ඉස්සලා අපි කතා කරපු භාෂාවයි අද කතා කරන භාෂාවයි අතර විශාල පරතරයක් තියෙනවා. අවුරුදු 100ක් 200ක් ඉස්සර අපි කතා කරපු භාෂාවයි අපේ මුතුන් මිත්තන් ඈත අතීතයේ හිටපු අය කතා කරපු භාෂාවයි අද කතා කරන භාෂාවයි අතර බොහෝ වෙනස්කම් තියෙනවා. ඒ වගේම තමයි මේ පින්කම් වලත් මේ සිදු කරන කටයුතු වලත් කාලයාගේ ඇවෑමෙන් බොහෝ වෙනස්කම් පරිවර්තනයන් සිදු වී තිබෙනවා. හැබැයි මූලික හරය වටිනාකම මෙහි බොහෝ දේ වෙනස් වෙලා නැහැ. මේ තමයි ඒ කටින චීවරය. එදා බුදුරජාණන් වහන්සේ වැඩ සිටින කාලේ පාවිච්චි කරපු ආකාරයටම තමයි මහා සංඝරත්නයේ යොදාගත් ආකාරයටම තමයි අදත් ඒ සිවුර තේරවාදී බෞද්ධ සම්ප්‍රදාය තුළ පාවිච්චි කෙරෙන්නේ. නමුත් පින්කමට අදාළ අනිත් බොහෝ දේ වෙනස්ව තිබෙනවා. මේ පින්කම ආරම්භ වුණේ අද නෙවෙයි. ඒ තමයි ඇසලපුර පසළොස්වක් පොහොය දාට පසුදා දවස. භික්ෂුන් වහන්සේලා වස්වසා වැඩ සිටීම ආරම්භ කරපු දවස. එදායින් පටන් ගත්ත පින්කමේ වැදගත්ම අවස්ථාව තමයි අද මේ සිද්ධ කරන්නේ. හැබැයි මේක අද කරන්න බෑ.
භික්ෂුන් වහන්සේලා විහාරස්ථානයක වස් ශික්ෂාපදයක් සමාදන් වෙලා ඒක කඩ නොකරගෙන ආරක්ෂා කරගෙන හිටියේ නැතිනම්. ඉතින් අපි කල්පනා කරනවා අපි දන්නවා මේ විහාරස්ථානයේ බ්‍රිස්ටල් බෞද්ධ විහාරස්ථානයේ අපේ ධම්මානන්ද හාමුදුරුවොත් ඒ වගේම සුමේද හාමුදුරුවොත් සුනන්ද හාමුදුරුවොත් කියන මේ ස්වාමීන් වහන්සේලා තුන්නම එම වස් ශික්ෂාපදයේ සමාදන් වෙලා මේ ඇත්තන්ට කටින සිවුරක් පූජා කිරීමට මේ පින්කම සිදු කිරීමට අවශ්‍ය වන ආකාරයට එම ශික්ෂාපදයේ ආරක්ෂා කරගෙන මේ මොහොත සකස් කරලා දීලා තියෙනවා මේ ඇයට මේ පින්කමට සිද්ධ කරගන්න පුළුවන් වෙන ආකාරයට. ඉතින් ඒ නිසා අද මේ පින්කම පිළිබඳව ඊටාම සන්තෝෂයටපත් වෙන්න පුළුවන්. ස්වාමීන් වහන්සේලා විශාල පිරිසක් මේ ස්ථානයට වැඩම කරවාගෙන ඒ වගේම අපිට පේනවා මේ දායක දායිකා පින්වත් විශාල පිරිසක් මේ ශාලාවේ ඉඩ මදි වන තරමට විශාල පිරිසක් දායක දායිකා පිරිසක් සම්බන්ධ කරගෙන මේ පින්කම සිද්ධ කරන ආකාරය. එතකොට මේ කටින සීවරය කියලා කියන්නේ කටින පින්කම කියලා කියන්නේ ශාසනයේ භික්ෂුන් වහන්සේලාත් දායක දායිකා පින්වත් අයත් අතර දෙපිරිස අතර තිබෙන බැඳීම සම්බන්ධය සහයෝගය උපරිමයෙන්ම තහවුරු වෙන ස්ථාවර වෙන අවස්ථාවක්. මේක හාමුදුරුවෝ තුමාසෙම වස්වසලා හිටියට උන්වහන්සේලාට වස් පවාරණය කළා කියලා කට්න පින්කමක් උන්වහන්සේලාට කරන්න බෑ. දායක ඇත්තන්ට කොච්චර උවමනාවක් තිබුණත් ස්වාමීන් වහන්සේලා වස්වසා වැඩ සිටියේ නැතිනම් මොනතරම් විශාල පිරිසක් දසදහස් ගාණක් දායක දායිකා පින්වත් හිටියත් ඒයටත් කට්න පින්කමක් සිදු කර ගන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒ නිසා මේ දෙපිරිසම එක රාශි වෙන්න ඕන. ඒ වගේම තමන්ගෙන් විය යුතුකම් ඉෂ්ට වෙන්න ඕන, සම්පූර්ණ වෙන්න ඕන. ඉතින් ඒ නිසා මේ දෙපිරිස එක රාශිව සිදු කරන පින්කමක් තමයි අද මේ සිද්ධ කෙරෙන්නේ. ඒ දෙපිරිසකින්ම යුතුකම් වගකීම් සම්පූර්ණ වුණායින් පස්සේ තමයි කටන පින්කමක් මෙවැනි ආකාරයට උස්සස් ආකාරයෙන් සිද්ධ කරගන්න පුළුවන්කම තිබෙන්නේ. ඉතින් දීර්ඝ වශයෙන් කරුණු කාරණා සිහිපත් කරන්න ඕන අවස්ථාවක් වුණත් මා හිතනවා මේ අවස්ථාව නෙමෙයි ඔබට මෙහි අගය හා වටිනාකම පිළිබඳව දීර්ඝව කරුණු කාරණා කීමට බොහෝම සන්තෝෂ වෙන්න මේ වෙලාවේදී ඔබ කුමන හෝ ආකාරයකින් ඊටාම සුළු දෙයකින් හරි මේ පින්කමට දායක වුණා නම් ඒ පිළිබඳව ඔබේ හිතේ යම්කිසි පැහැදීමක් ඇති වුණා නම් ශ්‍රද්ධාවක් ඇති වුණා නම් ඒ තරමට තමයි මේ පින්කමේ ආනිසංස මේ ඇයට ලැබෙන්නේ. ප්‍රතිඵල ඵලීපාකයන් ලැබෙන්නේ. දැන් මේ ඇයට පේනවා ඊටාම සුන්දර විදිහට මේ අපි කොයි කාගේත් ශ්‍රද්ධාව ගෞරවය උතුරා යන ආකාරයට අලංකාරමත් අන්දමින් මේ සරසා තිබෙන සකස් කර තිබෙන බුද්ධ මන්දිරයක් විහාර මන්දිරයක් වාගේ ස්ථානයක් తాවකාලිකව මේ ස්ථානයේ සකස් කර තිබෙනවා. ඒ වගේම මේ ස්වාමින් වහන්සේලා විශාල පිරිසක් මේ රටේ නන්දෙසින් වැඩම කළ ස්වාමින් වහන්සේලා වැඩ සිටිනවා. ඒ වගේම මේ දානෙ දෙන්න අවශ්‍ය කරන බොහෝ දේ ආමිෂ වශයෙන් සකස් කර තිබෙන බොහෝ දේ තිබෙන බව අපි තාම හොඳින්ම දන්නවා. මේ කිසිවක්ම මේට පිං ලැබෙන දේවල් නෙවෙයි. මේ සෑම දෙයකින්ම මේ ඇගේ හිත තුළ ශ්‍රද්ධාවක් ඇති කරගත යුතුයි, පැහැදීමක් ඇති කර ගන්නට ඕන. මේවා බාහිරව අවශ්‍ය කරන සාධක අපේ ශ්‍රද්ධාව දියුණු කරගන්න. අපේ පැහැදීම දියුණු කරගන්න. අපේ කුසල් ශක්තියෙන් කුසල් සිතිවිලි දියුණු කරගන්න තියෙන බාහිර සාධක. ඒවා මූලික කරගෙන සෑම මොහොතක මේගේ සිත් තුළ තමන් කුමන හෝ දෙයකින් ඉදිකටුවක් දෙයක් තරම් හරි දෙයක් පූජා කරලා මේ අවස්ථාවක තමන් කළ පින්කම ගැන සතුටු වෙනවා නම් අපේ සාමාන්‍යයෙන් ওই පැරණි බණ පොත්වල සඳහන් වෙනවා සෑම කෙනාටම එක වාගේ මේ මොන විදිහට විවිධ තරාතරම් වල මට්ටම් වල මේ ස්ථානයේ හිටියත් ඒ සෑම දිනාටම එක වාගේ කටින පින්කමක් පූජා කිරීමේ කටින පින්කමකට සම්බන්ධ වීමේ ආනිසංස ලැබෙනවා කියලා බණ පොත්වල සඳහන් වෙලා තියෙනවා. ඒක හැබැයි අපේ අවබෝධයේ තරමට තමයි ලැබෙන්නේ. ඉතින් ඒ නිසා සන්තෝෂ වෙන්න විශේෂයෙන් මෙහි අද ප්‍රධාන දායකත්වයේ දරන පින්වතුනුත් මුලින් මතක් කළා අපේ
ධම්මානන්ද හාමුදුරුවෝත් අපේ ආචාර්ය අනුරාධ ප්‍රේමතිලක මහත්මයා, ඒ වගේම ආචාර්ය ශාසනී ප්‍රේමතිලක මහත්මිය, කැලුම් ප්‍රේමතිලක පුතණුවන්, අමායා තිසරණී දියණිය. ඉතින් මේ පිංගතුන් තමයි මේ පිංකමේ දායකත්වයේ ප්‍රධානත්වයේ දරාගෙන කටයුතු කරන්නේ. ඊයේ ඊටා මතිසෙයින් ප්‍රීති ප්‍රමෝදයටපත් වෙන්න ඕන අවස්ථාවක් ජීවිතයේ අපිට සිද්ධ කරගන්න ලැබෙන, කොයි වෙලාවක හරි ඕනෑම මොහොතක මේ අවස්ථාවේ ඉඳලා කොයි වෙලාවෙ සිහිපත් කරත් අපිට මේ වගේ මහා පිංකමක් සිද්ධ කරගත්තා කියලා නැවත විශාල සතුටක් ප්‍රීතියක් උපදවා ගන්න පුළුවන් පිංකමක් ඒ පිංගතුන් සිද්ධ කරගෙන තිබෙනවා. ඒ වගේ මේට දායකත්වයේ දරපු බොහෝ අයටත් ඒ පිළිබඳව හිතලා කල්පනා කරලා විශාල සතුටක් ප්‍රීතියක් උපදවා ගන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් එහෙමනම් දැන් මේ මිය ගියා වූ සෑම දිනාටම පින් අනුමෝදන් කිරීමේ අදමුණුත්, ඒ වගේම සම්බන්ධන සෑම දිනාටම මෙලොව පරලොව දෙලොව ජීවිතයේ ජනසීම සුවය ප්‍රාර්ථනා කරගෙනත් අවසානයේ හැම දිනාටම චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය ප්‍රාර්ථනා කරගෙන මේ පින්කම සිදු කරන බව අපිට මතක් කර තිබෙනවා. ඒ සියලු කල්පනාවන් හිතේ තබා ගන්න. දැන් දීර්ඝව ධර්ම කාරණාවන් අපි සිහිපත් කරන්නේ දානි වළඳලා අවසානයේදී ධර්මානුශාසනාවන් පැවැත්වෙනවා. දැන් මේ සූදානම් කරගත්ත සියලු දාන වස්තුව අෂ්ට පරිස්කාරාදී සියල්ල සැබවින්ම අපි අමුතුවෙන් මේ වෙලාවේදී දානය සාංකිරීම අවශ්‍ය කරන්නේ නැහැ. දානයේ සංඝසතු කරන කටන චීවරයේ සංඝසතු කිරීමත් සමගම මේ සියල්ල සාංගික වෙනවා. එහෙම වුණත් අපි සිරතක් හැටියට මේ ඇත්තන්ගේ දෑතින් ගෞරවයෙන් පිරිසුදුව සූදානම් කරගත්ත සියලු දාන වස්තුන් අපි මේ වැඩ සිටින ස්වාමින් වහන්සේලා කාය සාක්ෂි හැටියට සම්මුඛ හැටියට ඉදිරිපත් කරගෙන එදා තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ දෙපස වැඩ සිටපු අතිශ්‍රේෂ්ඨ උතුම් අසහාය වූ මහා පුරුතෝත්තමයන් වහන්සේලා සරියුත් මුගලම් පරම්පරාණ යාතේ සියලුම මහා සංඝරුවන සෝවාන් සකෘදාගාමි අනාගාමි අරහත් කියන මේ මාර්ගස්ත පලස්ත අෂ්ටාර්ය පුජ්‍යල මහා සංඝරුවන අතීතයේත් වර්තමාන කාලයේත් වැඩ සිටින මේ ස්වාමීන් වහන්සේලා කවදා හරි දවසක මේ ගෞතම සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ධාමේ චතුරාර්ය සත්‍ය ධර්මයන් විපස්සනා මාර්ගය, ඒ වගේම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අතුරුදහන් වන තුරුම පහළ වී වදාරන මේ සියලුම ආර්ය උතුමන් වහන්සේලාත් අපේ දාණයට අතුරත් කරගෙන, ඒ වගේම යම්තාක් ශ්‍රද්ධානුසාරී ධම්මානුසාරී මේ ධර්මයේ නිවන් අවබෝධ කර ගැනීම සඳහා ඊ타ම ආසන්න පියවර තබා සිටින උතුමන් වහන්සේලා සිටනවා නම් ඒ සියලු දෙනා වහන්සේත් අතුලත් කරගෙන සම්මුතිය පෘථග්ජනෝ යම්තාක් මහා සංඝරුවන සිටනවා නම් උන්වහන්සේලාත් අතුලත් කරගෙන අපේ දෑතින් ගෞරවයෙන් සූදානම් කරගත්ත මේ සියලු දාන වස්තුන් ඇතුළු සියල්ල මේ මහා සංඝරුවන උදෙසා අපි සංඝ සතු වශයෙන් පූජා කරමු. පූජාම වේවා. ඒ පූජා කිරීමෙන් අත්පත් වෙන්නා වූ කුසල ශක්තියෙන් අපි සෑම දිනාගේම මේ ලෝක ජීවිතයේ සියලු සතුට, සැනසීම, සාන්තිය, නිවීම, සුවපත් භාවය සඳහාම හේතු වාසනා වේවා. මේ ගියාගේ සෑම දිනාගේම මේ පින් අනුමෝදන් විය හැකි නම් ඒ සෑම දිනා මේ පින් අනුමෝදන් ඒ ඇගේ සසර ගමන සුවපත් කර ගනිත්වා. අවසානයේ ඒ ඇයටත් අපිටත් මේ මොන පින්කම් කළත් අපි අවසාන බලාපොරොත්තුව වෙන්න ඕනන්නේ, හිතේ තබා ගන්න ඕනන්නේ වහවහ මේ ජාතියෙන් පිරුණු ජරාවෙන්, ව්‍යාධියෙන්, මරණයෙන්, අනේක විද දුක්ඛ දෝමනස්යන්ගෙන් පිරී ගිය මේ භයානක ගොරතර වූ සංසාර සාගරයෙන් ඈතරව අපි කොයි කාටත් උතුම් වූ නිවනින්ම සැනසීම සඳහා මේ කුසල ශක්තියත් ඒකාන්තවම හේතු ආසනා වේවා කියන ප්‍රාර්ථනාවන් සිත්තුල උපදවාගෙන මේ වාක්‍ය කියලා දානීය සංඝ සතුව පූජා කරන්න කවුරුත් මේ විදිහට කියන්න හොඳයි. ඉමම් භික්ඛං සපරික්ඛාරං භික්ඛු සංඝස්ස දේම ඉමම් භික්ඛං සපරික්ඛාරං භික්ඛු සංඝස්ස දේම ඉමම් භික්ඛං සපරික්ඛාරං භික්ඛු සංඝස්ස දේම ඉච්ඡිතං ප්‍රත්තිතං චන්දෝපන්න යතායුරාරෝග්‍ය සම්පatti
සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන මිනාදේ සමිංජතු ත්‍රායතල තිලක සකලඥේය සාගර පාරගතා දේශනායක ගුණරත්න මන්දිරාය මානෝ අපභාග්‍යවත් ලෝකුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා ප්‍රථම කොට අග්‍රෝ සම්මා සම්බුද්ධ පූජාවක් පැවැත්වීමෙන් ආනතුරු අෂ්ටාර්ය පුජ්‍යල මහා සංඝරත්නයේ විසේ මේ උතුම් භික්ෂාව පිරිනැමීම තුළින්ද ලබා ගත්තා වූ සකල කුසල විපුල පුණ්‍ය සම්භාර ධර්මයෝ තුමෝ පළමු කොට ලෝ සසුන් සුරකින්නා වූ ඉන්ද්‍රෝපේන්ද්‍රාදී සමස්ත දේව රාජ සමූහයා විසින් මේ පින් පනුරක්ෂයෙන් අනුමෝදන් වනු ලබත්වා ප්‍රථම පුණ්‍යානුමෝදනාවෙන් චිත්ත සන්තෝෂ භාවයට පැමිණෙන්නා වූ දෙවියන්ගේ දිව්‍ය තේජානුභාවයෙන් ආශ්‍රේමත් බුද්ධාදී රත්නත්‍රේ සූවිසි අනන්ත ගුණාශිර්වාද බලෙන්ද මේ පින්කමේ උතුම් ගුණ තේජානුභාව බලෙන්ද ඔබ හැම දෙනාටම මෙලෙමින් වන්නා වූ සර්වෝපද්‍රවයන් අතුරු අන්තරාවන් රෝග පීඩාවන් අපල උපද්‍රවයන් වේනන් සියලුම දෝසාන්ධකාරයන් දුරින්ම දුරු වේවා නිරෝගී සම්පත් චිර ජීවන සම්පත් ලැබීමෙන් සියලු ප්‍රාර්ථනා අභිවෘද්ධිය උදෙසාද මේ පින හේතු වේවා වාසනාම වේවා තවදෝප නමින් නිදන ප්‍රාත මෞපිය ගුරුවර බන්දු මිත්‍රාදී යම් කෙනෙක් වෙත්නම් ඒ හැම දෙනාමද මේ පින් සාදු සිතින් සාදු නාදෙන් අනුමෝදන් වෙත්වා සංසාර ගමන නිදුකින් ජය ගනිත්වා මිය ගියමටන් දෙවියන්ටන් ඔබ අප හැමටන් සෞඛලසුන් නැසීමෙන් ලැබෙන්නා වූ නිත්‍ය මංගල පරම සුන්දර සාන්ත සුඛ ප්‍රණීත අග්‍රාමූර්ත මහා නිර්වාණ සම්පත් පිණිසම මේ සියලු ආනිසංස ධර්මයෝ සීතු වේවා වාසනා වේවා තම තමන්ගේ ප්‍රාර්ථනාවන් ඉෂ්ට සිද්ධ වේවා සිතා සාදර සිතින් පින් අනුමෝදන් විය යුතුයි.
මේක අල්ලන්න මං ගන්න. අල්ලන්න. කොහොමද? ඉස්සරහට මේකත් තරයි.
now, this Kathina robe, which we saw in a beautiful procession, with a lot of respect, with utmost respect, all the devotees carrying it on their heads, brought to this place. Now you can see it is there. All the sponsors, this year's Kathina ceremony's sponsors are keeping it at the moment in their hands. Now that's the robe that you are going to offer for the Venerable Monks. This robe we call the Kathina robe, but still it is not Kathina. It is just a normal, simple robe, something like this we are wearing at the moment. To become a Kathina robe, now in a short while, the Venerable Monks should recite a special Pali praise that was taught by the Buddha at the Buddha's time. And until now, it all belongs to you for the devotees, for the Dayikas. It was prepared, perhaps sponsored, and did everything by you. It's not done by the Venerable Monks. Once it is offered to the Venerable Monks, after reciting a special, this Pali, we call it a praise, Pali formula, then it becomes the position of all the Venerable Monks. It doesn't belong to you anymore. So after that, whatever we do, it is all up to the monastics for the Venerable Monks later on. So this robe, the Kathina's robe, as you all are aware, especially in the traditional Buddhist countries, I think these elders, perhaps they might have participated, so many of them, 50, 60, 70, even more sometimes. It is not a rare meritorious deed anymore as it used to be in the past. Because in so many Buddhist Viharas, in the temples, sometimes we participate 2 or 3 or 4, even more Kathina ceremonies in a year. But in old days, it was not the case. This ceremony was very, very rare. Sometimes in some villages, perhaps if there is one ceremony that could be a lifetime one for some at the Buddha's time. Because the monks were always wandering from going from village to village, from town to town, from cities to cities, propagating the teaching, the Buddha's doctrine. So they were not staying in one place like we do in this country. So in some villages, the monks hardly visit those villages. And I personally remember, I used to be in India for some time before I moved to UK, in an area, in a place, even the Indian monks do not visit that area. I was in somewhere called Jaisingpur and Kolhapur, between Nagpur and Mumbai. It's about, for both places, about 500 kilometers. It was very, very remote. So the monks do not visit. It is very hard for the monks. So I was the only monk, I think, in the radius of 250 miles, I was the only monk. So in a place like that, you can imagine this sort of thing is very rare. So that was how it was at the beginning, at the Buddha's time. So now in these places, in our countries, in Theravada Buddhist countries, especially in Sri Lanka, in Thailand or Myanmar or in some other countries, it's a very common practice. But in some areas, in some parts of the Buddhist countries, it's a very rare thing. So it's like a complete full ceremony, a festival like that, like a meritorious deed. The same thing happening here as well. So people give their utmost for this ceremony with a lot of devotion to get merits for this life and also for their samsaric journey as well.
But that is not the real meaning of offering a Kathina ceremony, Kathina robe. Yes, there are so many number of stories behind this wonderful, great, meritorious deed. Normally in our countries, the people believe if you offer a Kathina robe, it is more than enough to eliminate certain small unwholesome deeds you have committed throughout your lifetime. But that's not according to Dhamma. It will not happen so. But at least, yes, this is a very powerful, meritorious deed, depending on how much, you understand this and you commit for this meritorious deed with devotion. And as I explained in Sinhala earlier on as well, this is something that needs to be done reciprocally by both the clergy and the laity. Not only by the lay people, they cannot perform this meritorious deed. And also for the clergy, they cannot do it alone. So both parties, the clergy and the laity, they all should come together. And then that's the result of this meritorious deed. That's how it happens. So the outcome is wonderful. Actually, what the benefits of this meritorious is wonderful. It is an appreciation for the Venerable Monks. In old days, there are so many things that in the Pali Canon that explains the benefits, especially the donors, the sponsors receive, and also the Venerable Monks receives. But during the course of last almost 26 centuries, I think the benefits that the monks receive are not benefits anymore, because they are already receiving them, some of the material things and also in the monastic lives as well. But for them it makes a huge difference to have a Kathina robe like this. This robe, it doesn't need to be always Kathina robe. It makes a huge difference for the person's lives. The difference between you and me and these Venerable Monks, actually, it's all this robe now. And you can see there are all these devotees, the lay people who are sitting here. There how many passions you have at the moment in your clothing. But look at the Venerable Monks, not that many. All the very same. And once this robe is wear, it brings a huge difference to their attitudes as well. The Buddha says in his teachings, and also one of the things that need to be practices and learned by the novices that comes to this asana, to this practice, is called one of the sutta is called the Dasadhamma Sutta. The first thing the Buddha teaches is Anyo me akapo karaniyati pabbajitena abhinhang paccavekkitabban. A pabbajita means the person who is wearing a robe like this. And he should think differently from the other people, normal ordinary people. He should behave differently from the other normal ordinary people. He should speak differently from the other normal ordinary people. And if there is not that difference, he or she is not considered as a recluse or a monk. That's the first thing the Buddha taught us. So this makes a huge difference for our attitudes, for our speeches, for our behavior, and also for our spiritual practice as well. So it's really important. So now this is offered as an old ritualistic practice. It is not because the Venerable Monks do not have robes. At the Buddha's time, the robes were very, very scarce. There are not enough robes at all. The Venerable Monks are entitled, according to the Vinaya rules, they can have only 3 robes. One double robe, one single robe, and also a lower robe. This Kathina offering, Kathina robe, can be either in any one of these 3 robes. It doesn't need to be always a single robe or a double robe. It can be a lower robe as well. In Sinhala we call it Andanakade.
So any of these three robes can be offered as a Kathina robe. So in old days, there was a shortage of clothes or the robes for the venerable monks. And they received only one robe sometimes a year. Not many clothes like you have annually. So the monks, even I remember when we used to live, we are coming from very remote villages in Sri Lanka. We just received one robe annually. And this is the time we receive it at the Kathina ceremony. Not any more robes at all. So we need to keep it until the next one. Next Kathina ceremony comes in the next year. So this is the same thing happened, in so many Buddhist countries. So it was this robe is offered to the most suitable monk. The most suitable monk is not the most senior monk, and also the one who has kept this vasana precept. I am also entitled to have this Kathina robe today, and all the venerable monks here. Not only Dhammananda Hamdru, Tumeda Hamdru, Sunanda Hamdru is entitled to have this Kathina robe. But you also can claim it, right? So we can have it. But the first and foremost, the fact that need to have is their robes should be, they are wearing robe at the moment, present one should be very old, ragged, patched one as well. Lot of patches, and if it is torn apart, small pieces, then he's the one suitable to have this robe. So that's how it was selected in old days. But it's not now, it's how it is happening. Normally we democratically, all the venerable monks who are living here, staying here, unanimously decide, and we are going to offer this robe for that venerable monk. But if somebody else says, no, he is not suitable, I'm going to have it, I want to have it, then we should listen to him or her as well. Right? But luckily it doesn't happen. Right? So we select one venerable monk from the three monks who resided, not all the venerable monks from this congregation of the monks, and then later on from the three monks who resided at the Bristol Buddhist Vihara. And then after reciting that special English formula, we offer it to we give it to that, give that robe for that one special venerable monk. So that is what's going to happen later on. So, so this offering is called the Kathina offering ceremony. So there are so many other things that need to be mentioned, but I was asked to finish as soon as possible, leaving some time for the next Dhamma sermon as well. So now it is time to offer this robe for the venerable monks. So all the sponsors, now you can have it. All the family members and the others, if somebody else like to share this. So to offer this Kathina robe, then please recite this stanza after me. Then කවුරුත් එක්ක කඨින චීවරය පූජා කිරීම සඳහා වැඳගෙන හැමදෙනාම සද්ද නගලා මා කීවායින් පස්සේ ගාථාව කියන්න හොඳයි. ඉමං කඨින චීවරං භික්ඛු සංඝස්ස දේම ඉමං කඨින චීවරං භික්ඛු සංඝස්ස දේම ඉමං කඨින චීවරං භික්ඛු සංඝස්ස දේම. හොඳයි. දැන් නමල ඉවරලා අරගෙන ආවිල්ලා පූජා කරන්න. everybody say sadhu sadhu sadhu. හොඳයි එහෙමනම් අපි දැන් කඨින චීවරය
සංඝ සතුකට පූජා කිරීමෙන් අනතුරුව මේ ස්වාමීන් වහන්සේලා ඒක මතිකෝ තියෙන කියලා තිබුණා කොයි ස්වාමීන් වහන්සේටද මේක පූජා කරන්නේ කියලා ගැටලුවක් නැහැ. ඉතින් අමනාපයක් නැහැ කාගේවත්. ඒ නිසා අපි මේ සුනන්ද හාමුදුරුවන්ට මේ වතාවේදී කඨින චීවරය අපි පූජා කරනවා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සුනාතු මේ බන්තේ සංඝෝ ඉදං සංඝස්ස කඨින චීවරං උප්පන්නං යදි සංඝස්ස පත්ත කල්ලං සංඝෝ ඉමං කඨින චීවරං සුනන්දස්ස භික්ඛුනෝ තදේය කඨිනං අත්තරේතෝ ඒකාඤ්ඤත්තේ සුනාතු මේ පන්තේ සංඝෝ ඉදං සංඝස්ස කඨින චීවරං උප්පන්නං සංඝෝ ඉමං කඨින චීවරං සුනන්දස්ස භික්ඛුනෝ දේති කඨිනං අත්තරේතෝ යස්සායත්මතෝ කමතේ ඉමස්ස කඨින චීවරස්ස සුනන්දස්ස භික්ඛුනෝ දානං කඨිනං අත්තරේතෝ සෝදුන්නස්ස යස්ස නක්ඛමති සෝභාසේ ඉන්නං ඉදං සංඝේන කඨින චීවරං සුනන්දස්ස භික්ඛුනෝ කඨිනං අත්තරේතෝ කමති සංඝස්ස ධම්මා දුන්හි ඒවමේ කන්ධාරයාමි දින්නං ඉදං සංඝේන කඨින චීවරං සුනන්දස්ස භික්ඛුනෝ කඨිනං අත්තරේතෝ කමති සංඝස්ස ධම්මා දුන්හි ඒවමේ කන්ධාරයාමි දින්නං ඉදං සංඝේන කඨින චීවරං සුනන්දස්ස භික්ඛුනෝ කඨිනං අත්තරේතෝ කමති සංඝස්ස ධම්මා දුන්හි ඒවමේ කන්ධාරයාමි
Say everyone sadhu. With the permission from the Venerable Mahasangha, headed by the Deputy Head of Theravada Buddhist Vihara, Venerable DhammanandanThero, and the Chief Incumbent of Shanti Vihara in Nottingham and Aloka Vihara in Newcastle, and the head monk of Bristol Buddhist Vihara. Now we are all in the culmination of this greatest meritorious event, which is as a result of the team effort you, dear friends in the Dhamma, took together with the help of the monks. Although it's a great opportunity, the culmination event, it doesn't have enough time to go into detail. This bit of information, dear children, is especially for you because all the adults who are here are aware of what it has been so far and what it is like. So it's a ceremony revolves around a cloth. The only ceremony you find in the world that revolves around a cloth. So this cloth, in one way, in terms of history, it is the oldest cloth, which doesn't mean that there hasn't been clothes before. But this has been able to maintain its uniqueness without undergoing any changes. So the only cloth, the oldest cloth that didn't undergo any changes for more than 2,500 years. In that sense, it is the oldest cloth, dear children. You remember it in that way. And the other good thing to remember about this cloth is that this is the noblest cloth in the world. Refer to any of the cloth that you have seen or heard of. This is so unique that there is no any other noblest uniform in the world. This uniform doesn't represent anyone related to this worldly life. This is the representation of the life of the noblest one, headed by the Buddha. In that sense, this cloth is the noblest cloth on this earth. And the other thing, dear children, is the most venerated cloth. Clothes are normally not venerated, but this cloth has long been venerated right from the day it was introduced to the world. So it was not Buddhists who venerated this cloth first. They were all non-Buddhists. And now we are as Buddhists, although venerating it, it was not Buddhists alone who respected or venerated it. It has been so much venerated. Now you today venerated Mahasangha. It's not just for their personal values, but for they have been wearing this noblest uniform. So a uniform that has been in many ways venerated. Normally clothes, dear friends in the Dhamma, sort of derive passion, sometimes jealous, sometimes greed, sometimes anger. But refer to your cloth, it can sort of produce either of these defilements. Having looked at your clothes, you have your own desire to wear what you have worn today. That means it has developed some greed. When you see something more valuable than what you are wearing in others, there is tendency for jealous to arise. But when you see monks wearing this great cloth, it never derives or never pave path for
emergence of any sinful thoughts. The other thing we know about clothes is that clothes normally produce protection from cold, from warmth, and from insect and other changes in the weather. But this, while serving that purpose, this alone doesn't protect this physical body. The great thing all about that is that it protects the mind. The monks who are here, even when they are with evil thoughts, there is possibility of evil thoughts occurring in the mind. At any time, it is possible. But when they are wearing this cloth, their mind is protected simply because thought occurs in the mind, simply because it happens evil and in an unwholesome way, they do not let it pour out. So always there is thus a protection for the mind. In that sense, we understand this cloth has been able to protect body and the mind. So to conclude my talk, I think this can be taken as some specific thing about the robe that produces or provide protection for the mind. So protection for the mind is something, dear friends, in the Dhamma we all need. You are all brought here by your faith. And if you can sort of pay your attention today, how wonderful, how productive it is to protect mind, your veneration to the robe today you did together will in return become a protection for your mind. So think of the protection that is provided by the cloth, this robe, to the mind. So seek that protection today for your mind, and in the future also for your mind. The more protection we can provide for our mind is the greatest protection that can make us all eternally happy. So if you can take that idea through this celebration of cloth, which is square shape, this will become a very great day for you all. The annual Kathina ceremony organized by Bristol Buddhist Vihara. So with that invitation, as time presses, I am going to wind up my talk. And may, by the power of all these merits, especially we think of those who took initiative in this Kathina offering ceremony, meritorious event, Dr. Anuradha Prematilaka, Dr. Sashini Prematilaka, son Kalun and daughter Amaya, and all those who are here, whoever contributed, even in mind, if someone has contributed for the success of all this, may all the departed ones by them all be liberated from, be happy wherever they are, and ultimately may they be able to attain eternal happiness. With that notion, say sadhu. And let us also share merits with all the heavenly beings. May all the heavenly beings be shared of these merits, and may they develop their divinity, and ultimately may they all attain the supreme bliss of eternal happiness called Nibbana. With that notion, say sadhu. And we also make this an opportunity to bless you all, including Dr. Anuradha Prematilaka, Dr. Sashini Prematilaka, son Kalung and daughter Amaya. There are so many children, daughters and sons here, including those daughters and sons. There are so many who have taken this opportunity as something greater in life. May you are all meritorious enough. You are all well guided by the head monk of Bristol Buddhist Vihara, our Pelwatte DhammanandanThero, and the contribution of Venerable Sunandathero and Sumedhathero. So all of you are the participant, the members of this greatest religious activity. So you all are fortunate enough to share these merits. May you all be able to share the merits derived from all this.
equally, and may you all be able to find protection to your mind, and during your period in samsara, may you all be able to continue happily, and ultimately may, by the power of all these merits, we be all able to attain the eternal bliss of emancipation called Nibbana. With that notion, say sadhu, sadhu. හොඳයි කවුරුත් සාදු කියන්න. 2022 වර්ෂයේ කටින පුණ්‍ය මහෝත්සවයේ ආගමික කටයුතු මෙතනින් අවසන් වෙනවා. මේ අවස්ථාවට වැඩමකට වදාළ පූජනීය මහා සංඝරත්නයට බ්‍රිස්ටල් බෞද්ධ විහාරස්ථානයේ මහා සංඝරත්නය වෙනුවෙන්, ඒ වගේම දායක පින්වත් හැම දෙනාම වෙනුවෙන්, පින්වත් ඕගොල්ලෝ සියලු දෙනාම වෙනුවෙන් අපි নমස්කාර පූර්වක ස්තුතිය පුණ්‍යානුමෝදනාව මේ අවස්ථාවේදී පිරිනමනවා. ඉතින් උන්වහන්සේලාගේ වැඩම කිරීම අපිට ලොකු ශක්තියක්, ආශිර්වාදයක්. ඉතින් අද දවසේදී උන්වහන්සේලාගේ වැඩම කිරීමත් සමග අපේ බ්‍රිස්ටල් බෞද්ධ විහාරස්ථානයේ කටන පින්කම ඊටමත් සාර්ථක කටන පින්කමක් ලෙස මෙලෙස අවසන් කරන්නට අපිට අවස්ථාව සැලසුණා. Dear children, so I am pleased to inform that you, one of our great students in Swindon Dhamma School, has written a book which is a short story. So he is still 13 years old. I would like to Sean Vitanage come forward and offer your publication, the book, to the Venerable Mahasangha and receive the blessing of the Mahasangha. Please offer it to the man. Would you mind clapping him, please? Sean, ඔයා පුංචි කාලේ ඉඳලා අපි දන්නවා ඔයා හරි දක්ෂ ළමයෙක්, ඒ වගේම හරිම කීකරු ළමයෙක්. අපි ඔයාට ආශිර්වාද කරනවා. ඔයාට තව ගොඩාක් මේ වගේ රචනාවන් කරන්න, දක්ෂ ළමයෙක් විදිහට ඔයාගේ අනාගතය සාර්ථක වෙන්න කියලා ඔයාට අපි ආශිර්වාද කරනවා, ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔයා මේ කරපු මේ ලොකු දෙයක් ඔයා කළේ, අපි හැමෝම මහා සංඝරත්නය එකතු වෙලා අපි ප්‍රාර්ථනා කරනවා ඔයාගේ තාත්තට ඉක්මන් සුවය ලැබෙන්න, ඉක්මනින් සියලු රෝග තත්ත්වයන් දුර වෙලා නිදුක් නිරෝගී සම්පන්නිය ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අපි කවුරුත් සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟට අපි ආරාධනා කරනවා ඊළඟ අවුරුද්දේ 2023 වර්ෂයේ කටින පුණ්‍ය මහෝත්සවයේ ප්‍රධාන දායකත්වය බාර ගැනීමට කැමැත්තෙන් පසුවන චන්න පුංචි හේවා මහත්මයාටත්, ඒ වගේම ඔවිනි පුංචි හේවා නෝනා මහත්මිය, බිරිඳ චන්න පුංචි හේවා මහත්මයාගේ, ඒ වගේම එතුමාගේ සහෝදරිය චතුරිකා පුංචි හේවා මහත්මිය මෙතන ඉන්නවා. ඉතින් ඒ දෙදෙනාට ආරාධනා කරනවා මහා සංඝරත්නයට අටපිරිකර පූජාවක් පූජා කරමින් උන්වහන්සේලාට ආරාධනා කරන්න ඊළඟ අවුරුද්දේදී කටින පුණ්‍ය මහෝත්සවයේ බාරකාරත්වයේ දරන්නට කැමැත්ත ප්‍රකාශ කිරීම පිළිබඳව. හොඳයි කවුරුත් සාදුකාරයක් පවත්වන්න.